සංවිධානාත්මක අපරාධ කල්ලේ සමාජිකයන් වන හරක්කටා සහ කොඩු සලින්දු වසරක කාලයක රැඳවුම් නියෝගවලින් පසුව අද අධිකරණයට ඉදිරිපත් කෙරුණා. එහෙදී ඔවුන් ලැබෙන 20වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. සංවිධානාත්මක අපරාධ කල්ලේ සමාජිකයෙකු මෙන්ම ප්‍රබල මත්ද්‍රව්‍ය චාවරම් කරුවෙකු වන නඳුන් චින්තක වික්‍රමරත්න හොත් හරක්කටා අද කොටුව මහේස්ත්‍රාත් අධිකරණය වෙත ඉදිරිපත් කෙරුණා. ඔවුන් රඳවාගෙන ප්‍රශ්න කිරීම සඳහා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත ලබා දී තිබූ වසරක රැඳවුම් නියෝගයේ අවසන් වීමත් සමගයි මෙලෙස කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කර තිබෙන්නේ. එෙහිදී නඳුන් චින්තක නොහොත් හරක්කටා සහ කුඩු සලින්දු ලබන 20වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසට කොටුව මහේස්ත්‍රාත් තිලන ගමගේ නියෝග කළා. එමෙන්ම කුඩු සලින්දු සම්බන්ධයෙන් තවත් නඩුවක් පානදුර අධිකරණයේදී විභාගවන බැවින් ඔහු පානදුර අධිකරණයේ ඉදිරිපත් කළ බවයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පැවසුවේ. මේ අතර නඳුන් චින්තක නොහොත් හරක්කටා අසිරිමත් තත්වෙන් පසුවන බැවින් බන්ධනාගාර වෛද්‍යවරයා වෙත ඉදිරිපත් කිරීමට අවසර ලබා දෙන ලෙස ඔහු වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ සම්පත් මෙන්ඩිස් කොටුව මහේස්ත්‍රාත්වරයාගෙන් ඉල්ලා සිටි අතර ඊට අවසර හිමිව තිබෙනවා. මේ අතර හරක්කටාට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පලා යාමට සහාය දීම සඳහා පැමිණි වාහනේ රියදුරු බව පවසන පුද්ගලයා ලබන 27වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසටයි කොටුව මහේස්ත්‍රාත් තිලන ගමගේ අද නියෝග කළේ. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.